ෆේස්බුක් කියන්නේ ඔබ මෙන්න මේ දේවල් නම් පල කරන්න එපා. ෆේස්බුක් කියන්නේ මේ වෙනකොට ශ්‍රී ලංකාව වගේම ලෝකයේ වඩාත්ම ජනප්‍රිය සමාජ ජාල වෙබ් අඩවියකින් එකක්. ඉතින් හොඳට වගේම නරකටත් ෆේස්බුක් කියන දේ අපිට පාවිච්චි කරන්නට පුළුවන්. ඒක නිසා අපි මේ ඔබට කියන්න යන්නේ ෆේස්බුක් කියන්නේ ඔබ වැරදිලාවත් නොකළ යුතු දේවල් කිහිපයක් ගැන. නිවසේ ලිපිනය සහ දුරකථන අංක. ඔබගේ නිවසේ ලිපිනය සහ දුරකථන අංක ෆේස්බුක් ගිණුමේ දමා තිබෙනවා නම් අද මෙයා මකා දමන්න. ඔබ අපහසුතාවයකට පත් කිරීමට අවශ්‍ය යම් පුද්ගලයෙකුට, එහෙම නැතිනම් අනාගතයේ යම් පුද්ගලයෙකු නිසා ඔබ අපහසුතාවයකට පත්වීමේ ඉඩක් ඔබගේ ලිපිනය සහ දුරකථන අංක ෆේස්බුක් ගිණුමේ දමා තිබීම නිසා සිදුවන්නට පුළුවන්. ඒක නිසා ඔබ ඔබේ ආරක්ෂාව තහවුරු කරගන්න. ඔබගේ ඉතාමත්ම පෞද්ගලික දෙයක් වන නිවසේ ලිපිනය සහ දුරකථන අංකය මෙම ෆේස්බුක් සමාජ ජාල ගිණුමෙන් ඉවත් කර තබන්න. අඩිනිරුවත් ෆොටෝ සහ වීඩියෝ. ඔබගේ අඩිනිරුවත් ඡායාරූප සහ වීඩියෝ දර්ශන කිසි විටක ෆේස්බුක් ගිණුමට දමන්න එපා. බොහෝ අය හිතන්නේ ඔන්ලිමි. එසේත් නැතිනම් තමන්ට විතරක් පෙනෙන ආකාරයට එම ඡායාරූප සහ වීඩියෝ දැමීම මගින් ඔවුන්ට හානියක් සිදුවන්නේ නැහැ කියලා. නමුත් තාක්ෂණයේ දියුණුවත් සමගම තාක්ෂණයම උපයෝගී කරගනිමින් ඔබගේ පෞද්ගලික තොරතුරු වෙත පිවිසීමට පරිගණක හැකර්ස්ලට වැඩි වෙලාවක් ගත වෙන්නේ නැහැ කියන කාරණේ මතක තබා ගන්න. ආගම්, ජාති සහ දේශපාලන මතවාද. ඔබේ ආගම කුමක්වත්, ඔබේ ජාතිය කුමක්වත්, ඔබේ දේශපාලන මතවාදය කුමක්වත් ඔබගේ මතවාද ෆේස්බුක් ගිණුමට එක් කරන්නට එපා. එමගින් ඔබට පෞද්ගලික සතුරන් නැතිවීමට ඇති ඉඩකඩ වැඩි වගේම ඔබගේ මතවාද නිසා යම් දිනක සමාජය තුළ ගැටලුකාරී තත්ත්වයක් මතුවුවොත් ඔබත් ඉන් කොටස්කරුවෙකු විය හැකියි. කුඩා දරුවන්ගේ ෆොටෝ සහ විස්තර. ඔබ දරුවන්ගේ තොරතුරු ෆේස්බුක් ගිණුමට ඇතුළත් කිරීමෙන් වළකින්න. ඉගෙනුම ලබන පාසල පිළිබඳව කවදාවත් ෆේස්බුක් ගිණුමට ඇතුළත් කරන්නට එපා. දරුවන් පැහැරගෙන ගොස් කප්පම් ලබා ගන්නා හොරුන්ට මේ පහසු ක්‍රමයක් වෙනවා. ඒ වගේම කුඩා දරුවන්ගේ ඡායාරූප ඔබේ ෆේස්බුක් ගිණුමට එකතු කිරීමෙන් වළකින්න. කුඩා දරුවන්ගේ මෙවැනි ඡායාරූප මගින් තම විකෘතිකර ආශාවන් සංසිඳුවා ගන්නා පුද්ගලයින්ද සිටින බව ඔබ සිහි තබා ගන්න. හැඳුනුම්පත් සහ පාස්පෝර්ට් විස්තර. ඔබගේ හැඳුනුම්පත් හෝ පාස්පෝර්ට් විස්තර සහිත ඡායාරූප ෆේස්බුක් ගිණුමට එකතු කරලා තියෙනවා නම් අද මේ දේවල් ඉවත් කර දමන්න. ඒ වගේම අපි දැකලා තියෙනවා අධ්‍යාපනික සහ රජයේ රැකියා සම්බන්ධ සමහර ගෲප් වල නිරන්තරයෙන්ම කමෙන්ට් ආශ්‍රයෙන් ඔබේ හැඳුනුම්පත් අංකය ඔබ යොමු කරනවා. එවැනි අවස්ථාවක ඔබ නොදන්නවා වුණාට ඔබ නොපැතු කරදරවලට මුහුණ දීමට සිදුවීමේ අවස්ථාවක් විය හැකි. එම නිසා ඔබගේ පාස්පෝර්ට් විස්තර, ඒ වගේම ජාතික හැඳුනුම්පතේ විස්තර අනිවාර්යයෙන්ම රහසිගත විස්තර වශයෙන් තබා ගන්න. සමාජ ජාල වෙබ් අඩවියකට කිසිසේත්ම ඇතුළත් කිරීමට සුදුසු නැති දේවල් අතර මුලින්ම තිබෙන්නේ ඒ දේ. තවත් මෙවැනිම දේවල් දැනගන්නට කින් ඇන් ක්වීන් YouTube නාලිකාවත් සමඟ දිගටම රැඳී සිටින්න. තවත් මෙවැනිම වූ දේවල් බලන්න අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා.